හැමෝම සාදරයෙන් පිළිගන්නවා MKTech Pro YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද අපි ගේම් එකක් ඉන්ස්ටෝල් කරන්නේ නැතුව ඕනම ඩිවයිස් එකකින් වෙබ් බ්‍රවුසර් එකක් හරහා ප්ලේ කරන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම මේකට වඩා හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් වගේම වෙබ් බ්‍රවුසර් එකකුත් තියෙන්න ඕන. මේක ඉතින් ඔයාලට ඕනම ඩිවයිස් එකකින් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයා ඕපන් කරගන්න ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක. ඉතින් මම ඕපන් කරගන්න මෙතනදී Google Chrome එක. Google Chrome එක මම ඕපන් කරගෙන මම සර්ච් කරනවා Harbor Play කියලා. Harbor Play කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. Harbor Play games anywhere anytime. ඉතින් එතනදී ඔයාට මෙතන මේ වගේ එකක් පෙන්වුවේ නැත්තම් පොඩ පල්ලෙහාට ගිහින් බලන්න මේ වගේ එකක් පෙන්වනවාද කියලා. දැන් මෙන්න මේ වගේ Harbor board game geek අන්න ඒ වගේ වලට යන්න එපා. මෙන්න මේ වගේ play games anywhere anytime. ෆෝන්ස් වල නම් මේක පෙන්වන්නේ මට මතක විදිහට පොඩියට යටින් ඔයාලට ඒක හොයාගන්න පුළුවන් ඒ Harbor Play කියලා අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. අන්නේ Harbor Play games anywhere anytime කියන එක උඩ එකපාරක් ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා ඔයාව. ඊට පස්සේ මෙතන ඔයාලට පල්ලෙහාට ගියාම බලා ගන්න පුළුවන් ඔයාගේ history එක ඔයා මෙතන play කරා නම් play කරාම ඔයාට එතන history එක බලා ගන්න පුළුවන්. මෙතන තව games බලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාට මෙතන play now දීලා එතන එන ad මග හැරලා ගිහිල්ලා ඔයාට මේක play කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මම කියන්න දෙයක් තියෙනවා. මෙතන ඔයා හිතන් හිටියේ ලොකු game එකක්. ඒ කියන්නේ Free Fire නැත්තම් PUBG වගේ game එකක් play කරන්න නම් මේවා මෙහිකින් play කරන්න බෑ. මොකද කියනවනම් මෙතනදී මේ වෙබ්සයිට් එකට දාලා තියෙන games විතරයි play කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩක් games හොයා ගන්න පුළුවන් මෙන්න මේ categories වලට ගියාට පස්සේ එතන තියෙනවා best games, එතකොට new games, එතකොට Eastern games, match 3 ඔන්න වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම යනවා දැන් මෙන්න මේ best games වල මෙන්න මේ endless truck කියන එකට ඔයාලට මෙතන පල්ලෙහාට ගිහලා කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේ කැමති එකක් try කරන්න. ඉතින් මේකට ගියාට පස්සේ මෙන්න මේ play now කියන එක click කරන්න. play now කියන එක click කරාට පස්සේ මේක ටික වෙලාවක් load වෙයි. ඇත්තටම කිව්වොත් ඔයාලට මේක offline උනත් කරන්න පුළුවන්. ඒ කොහොමද කිව්වොත් දැන් ඔයා මෙතන එකම ගේම් එක නම් දිගටම ප්ලේ කරන්නේ මෙතන ඔයාලට ඔෆ්ලයින් කරන්න පුළුවන්. හැබැයි මුලින්ම මේකේ ඔෆ්ලයින් යන්න කලින් මේකේ ටිකක් තියෙනවා සම්පූර්ණ කරගන්න. දැන් මෙතන ආවට පස්සේ මෙන්න මේ ප්ලේ කරන්න තියෙන වගේ බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා ඇඩ් එකක්. එහෙම ඇඩ් එකක් එනවා නම් ඔයාලට ඒක ස්කිප් කරගන්න පුළුවන්. මම දැන් මේක ස්කිප් කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ දැන් endless truck එකේ නම් මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන අනිත් ඒවල ඔයාලට එන විදිහට යවන්න පුළුවන්. හරි. මම මෙන්න මේ endless truck එකේ ඉදිරියට යනවා. මෙන්න මේ විදිහට මෙතනින් මට ඕන කැමති එකක් දාගන්න පුළුවන්. මම මෙහෙම ඉදිරියට යනවා. මෙන්න මෙතන තියෙනවා missions ඒවා. මම මෙතන play කරලා තියෙන හින්දා නම් අවුලක් නැහැ. දැන් ඔන්න ඔය විදිහට ඔයාලට play කරන්න පුළුවන්. මෙතනදී offline ඔයාලට මේක play කරන්න ඇතර පුළුවන්. ඉතින් ඔයාලට මේක offline උනත් කරන්න පුළුවන්. හරි. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් MKTech Pro subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, ඒ වගේම මේ වීඩියෝ share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න පල්ලෙහා comment section එකෙන් දාන්න. ඒ වගේම ඔයාලට ඕන වීඩියෝස් උත් comment section එකෙන් අනුමත කරන්න නැතුව දාන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්. හැමෝම පරිස්සමෙන් ගෙදරටම වෙලා ඉන්න. හැමෝටම සුබ දවසක්.